ඉන්ටර්නෙට් දේපළ දැන්වීම් කරණයේ ප්‍රමුඛයා. ලක් ඇඩ්ස් නාලිකාව නරඹන ඔයාට සුබ දවසක්. අදත් වටිනා ඉඩමක් ගැන විස්තර කියන්න අද මම යන්න හදන්නේ අලුත්ගම බෙන්තොට සංචාරක කලාපය පැත්තට. ඉතින් විකුණන මේ ඉඩමට තියෙන්නේ කිලෝමීටර් 15ක දුරක් තමයි අලුත්ගම ටවුන් එකේ ඉඳලා. ඔයාට වැලිපැන්න එක්සිට් එකෙන් ඇවිල්ලත් අලුත්ගම ටවුන් එකට එන්නත් පුළුවන්. හරි. දැන් අපි යමු මේ ඉඩමට. මේ තමයි වර්තමාන අලුත්ගම ටවුන් එක. ඔයා කොළඹ පැත්තෙන් එනවා නම් අලුත්ගම ටවුන් එකට එන්න. දැන් ගාලු පාරේ බෙන්තොට පැත්තට පොඩ්ඩක් යනකොට බෙන්තොට පාලම හම්බ වෙනවා. ඔයා බෙන්තොට පාලමත් පහු කරලා තවත් ටිකක් ඉස්සරහට යන්න. එතකොට ඔයාට බෙන්තොට හන්දිය දකින්න ලැබෙනවා. බෙන්තොට හන්දියෙන් වමට තියෙන ඇල්පිටිය පාරේ කිලෝමීටර් 7ක් ගියහම හබුරුගල හන්දියෙන් වමට හැරිලා රන්තොටවිල පාරේ තවත් කිලෝමීටර් 7ක් විතර යන්න. එතකොට ඔයාට වම් පැත්තෙන් රන්තොටවිල ඉස්කෝලේ හම්බ වෙනවා. දැන් රන්තොටවිල ඉස්කෝලෙත් පහු කරලා තවත් කිලෝමීටරයක් වගේ දුරක් යන්න. එතකොට ඔයාට වම් පැත්තට වෙන්න තියෙන මෙන්න මේ පාර දකින්න ලැබෙනවා. දැන් සුන්දර වෙල් යායක් මැදින් වැටිලා තියෙන මේ පාරෙන් ගියහම තමයි විකුණන්න තියෙන මෙන්න මේ ඉඩම හම්බ වෙන්නේ. අක්කර 12ක පැරණි රබර් වගාවක් සහිත ඉඩමක්. ප්‍රධාන පාරේ ඉඳලා මේ ඉඩමට තියෙන්නේ කිලෝමීටර් 1යි. ඉතින් ගමනාගමන පහසුකම් තියෙන තැනක්. ඉඩමේ එක් මායිමක් දක්ෂිණ අධිවේගී මාර්ගයටත් මායිම් වෙනවා. ඉතින් මේ ඉඩමට හයිවේ එක පේන විදිහ තමයි මේ. ඒ වගේම වඩාත් උස නැති කඳු ගැට දෙකක සමතලා භූමියක පිහිටි ඉඩමක්. මේ හින්දා සිත් ඇද ගන්න දර්ශනීය පරිසරයක් තමයි මේ හැම පැත්තෙන්ම දකින්න ලැබෙන්නේ. ඔයාට මේ පේන්නේ මේ ඉඩමේ වීඩියෝ දර්ශන. ඒ වගේම බෙන්තර ගඟ අසල පිහිටි ඉඩමක්. ඒ විතරක් නෙමෙයි, බෙන්තර ගඟට සම්බන්ධ ඇළ මාර්ගයකටත් මේ ඉඩම මායිම් වෙලා තියෙනවා. ඒ හින්දා නිරන්තරයෙන් දෙස් විදෙස් සංචාරක ආකර්ෂණය දිනාගත් තැනක්. ඔයා කබාන එකකට හොලිඩේ රිසෝට් එකකට ඉඩමක් හොයනවා නම් ඒකට හරියනම තැනක් තමයි මෙතන. ඔයාට මම කලින් කිව්වේ කඳුගැට දෙකක් සහිත සමතලා භූමියක මේ ඉඩම පිහිටලා තියෙන හින්දා ඒක සංචාරක ව්‍යාපාරයක් ප්‍රවර්ධනය කරන්නත් අපූර්ව තැනක්. ඒ වගේම සංවර්ධනය කරලා නේවාසික බිම් කොටස් විකුණන ලෑන්ඩ් සේල් එකකට සුපිරි තැනක්. පාසල්, බැංකු, රාජ්‍ය ආයතන සියල්ලටමත් පහසුවෙන් යන්න පුළුවන් තැනක තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඒ විතරක්ද, මේ ඉඩම කෘෂිකාර්මික ව්‍යාපෘතියකටත් නැත්නම් ඇග්‍රිකල්චර් ප්‍රොජෙක්ට් එකකටත් සුදුසු ඉඩමක්. ජලය, විදුලිය, ගමනාගමන පහසුකම් සහිත ගංවතුර නාය යාම වැනි ස්වභාවික ආපදා නැති තැනක්. මේ ඉඩම ඉඳලා ඌරගස් මං හන්දිය සහ ඇල්පිටිය නගරවලටත් පහසුවෙන් යන්න පුළුවන්. ඒ වගේම දක්ෂිණ අධිවේගී මාර්ගයේ කුරුඳුගහ හැතැක්ම එන්ට්‍රන්ස් එකටත් විනාඩි 20ක වගේ පොඩි දුරක් තමයි තියෙන්නේ. ඉතින් මේ ඉඩම විකුණන්නේ මිලියන 100කට. ඒ වුණත් මේ මිල ගණන් අයිතිකරු එක්ක කතා බහ කරගන්නත් පුළුවන්. එහෙමනම් ඉතින් තවත් හිත හිතා ඉන්නේ නැතුව තිරයේ දිස්වන දුරකථන අංකයෙන් අයිතිකරුට කතා කරලා මේ ඉඩම අරන් දාන්න. ඒක ඔයාගේ අනාගතයට ආයෝජනයක් වේවි. එහෙනම් ඉතින් හමුවෙමු ආයෙත් මේ වගේම වීඩියෝ එකකින්. එතෙක් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත්, ලයික් එකක් දාන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.luckads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපලක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි..